ඇම්බ කිස්සේ රැයිල්ල පාල පුතුන් ගැරදුණු ගීතය. වත්තේ හුණු ගාගෙන එන්නම්. නැකත් පතේ අකුරින් ලියු නැකතට අයියගේ පස්සෙන් මම එන්නම්. වතේ ඇල්ලෙන් හැරිලා උඹ දකුණට අඹ කිස්ස දේවාලෙත් මැඳගෙන නොකන හූනෝ ඉන්නවන මැද මම හිටගෙන දෙකපුන්නම්. කුරි කැත්තෙන් මම දර කපනා කළ වකපුට හන්දිය කැස්සිමු මුරියෝ. වත්ත හුටේ හැම නියම් කාලෙදිම වකන හුලං උඹ නැකත් පතේ. නැකත් පතේ අම්බට කිනිනාරිට අකේ පුරින් නම් වෙරි කෑසෝ. වත ඇල්ලෙන් හැරිලා උඹ දකුණට අඹ කිස්ස දේවාලෙත් මැඳගෙන නොකන හූනෝ ඉන්නවන මැද මම හිටගෙන දෙක පුන්නම්. පුරි කැත්තෙන් මම දර කපනා කළ වකපුට හන්දිය කැස්සිම් මුරියෝ. This shit Fire 2. Oh, say it's a classic one. හැම නිය කාලෙදිම වකන හුලං උඹ නැකත් පතේ. නැක පකටේ අම්බට කිනිනාරිට අකේ පුරින් නම් වෙරි කෑසෝ. වත්තේ හුලං ගාගෙන එන්නම්. නැකත් පතේ අකුරින් ලියු නැකතට අයියගේ පස්සෙන් මම එන්නම්. වතේ ඇල්ලෙන් හැරිලා උඹ දකුණට අඹ පිස දේවාලෙත් මැඳගෙන නොකන හූනෝ ඉන්නවන මැද මම හිටගෙන දෙක පුන්නම්. පුරි කැත්තෙන් මම දර කපනා මේක ඉතිරි මේ ඉදිරි වෙන්නේ නැතුළු. නතර වෙන්නේ නැතුළු. ගහන්න අම්බ කිස්සේ රැයිල පාල පුදුනවන්න හොඳ අප්පුඩියක්. හසුන් ගහපන් අප්පුඩියක්. බලපන් සුපිරියක්. ටොප් බඩු..